Hi guys, welcome back to ARIT School. ඔයගොල්ලෝ ඉතින් අදත් එකතු වෙලා ඉන්නේ තවත් අලුත් chapter එකක් එක්ක. ඉතින් guys වැඩි කතා නැතුව යමු අපේ වීඩියෝ එකට. So guys, අපි අද HTML tables ගැන තමයි කතා කරන්න යන්නේ. ඉතින් අපි බලමු මෙන්න මේ වගේ table එකක් කොහොමද හරියටම HTML වලින් create කරගන්නේ කියලා. Right guys, අපේ table එක create කරගන්න වැඩේ අපි පටන් ගමු එහෙනම්. මුලින්ම අපි table එකට heading එකක් දීලා ඉමු. මම මෙතන h1 tag එකක් ඇතුලේ දෙනවා timetable කියලා. Right guys, අපි h1 heading එකට පස්සේ අපි අපේ table එක create කරගමු. අපි මුලින්ම table එකක් create කරගන්නකොට ඔයගොල්ලෝ table tag එක use කරන්න ඕනේ. ඔයගොල්ලෝ table tag එක ඇතුලේ තමයි ඔයගලන්ගේ table එක create කරගන්න ඕනේ. ඔයගොල්ලෝ දන්නවා මුලින්ම table එකක් create කරනකොට ඔයගොල්ලෝ use කරන්න ඕනේ table එකට ඔයගොල්ලෝ rows හදන්න ඕනේ. ඒතකොට rows හදන්න ඔයගොල්ලෝ මුලින්ම tr tag එක තමයි use කරන්න ඕනේ. tr tag එක කියන්නේ table rows. එතකොට guys අපි මුලින්ම table එකට row එකක් හදාගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ තමයි අපි ඒ row එක ඇතුළට අපේ data enter කරගන්න ඕනේ. මුලින්ම guys ඔයගොල්ලෝ දැකලා තියෙනවා ඕනම table එකක තියෙනවා table headings. ඒ වගේම තමයි HTML වලත් අපි table එකක් හදද්දි මුලින්ම table headings ටික හදාගෙන ඉන්නවා. ඉතින් guys table headings වලට තියෙන tag එක තමයි th tag එක. අපි th tag එකක් දීලා අපේ table headings ටික අපේ table එකට add කරගමු. මම පෙන්නපු example table එකේ table headings විදිහට මුලින්ම තිබ්බේ time කියන එක. ඊට පස්සේ guys මම තව table headings එකක් add කරගන්නවා. මගේ දෙවෙනි table headings එක විදිහට මම Monday දෙනවා. right guys මෙන්න මේ විදිහට මම අපේ tr tag එක ඇතුලේ ඔක්කොම table headings ටික add කරගන්නයි යන්නේ. right guys අපේ table එකේ second row එකේ ඔක්කොම table data ටික මම add කරගත්තා. අපේ second row එක complete. ඒ විදිහටම තමයි අපේ third row එකත් create කරගන්න ඕනේ. මම මෙතනින් tr tag එකක් use කරනවා. tr tag එකකින් අපේ third row එක create කරලා tr tag එක ඇතුලේ අපි td tags use කරලා තමයි අපේ table data add කරගන්නේ. ඉතින් guys කලින් වගේම ඔයගලන්ට පුළුවන් table data ටික third row එකට add කරගන්න. ඉතින් guys මම මගේ third row එක create කරගෙන ඉවරයි. ඊට පස්සේ මම යන්නේ මගේ fourth row එක create කරගන්න. ඒකටත් කලින් වගේම tr tag එකක් use කරන්න. tr tag එක ඇතුලේ td tag එකක් use කරන්න. td tags use කරලා ඔයගලන්ගේ fourth row එකේ data ටික ඔයගලන්ට fourth row එකට add කරගන්න පුළුවන්. මම මගේ first row එක විදිහට ඔයගලන්ට පෙන්වන්න add කියලා add කරගන්නවා. ඒ විදිහටම ඔයගලන්ට තියෙන්නේ td tags ඇතුලේ ඔයගලන්ගේ fourth row එකට අදාළ data ටික කරගන්න. so guys අපේ table එකේ rows හතරක් හදාගත්තා. ඒවට අපි data add කරා, headings add කරා. so අපි බලමු මේක run කරලා කොහොමද අපේ දැනට හදලා තියෙන table structure එක view වෙන්නේ කියලා. so guys ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන අපේ table structure එක view වෙලා තියෙනවා. මම zoom කරලා පෙන්නන්නම්. මෙතන guys ඔයගලන්ට බැලුමට මේක table එකක් වගේ පේන්නේ නැති වෙන්න පුළුවන්. but මේ data ටික add වෙලා තියෙන්නේ table එකක structure එක. මෙතන ඔයගොල්ලෝ තාම borders use කරේ නැති හින්දා තමයි ඔයගලන්ට මේක බැලුමටම table එකක් විදිහට පේන්නේ නැත්තේ. so අපි බලමු guys මේක හරියටම perfect table එකක් විදිහට මේකේ code එක change කරලා වෙනස්කම් කරගන්නේ කොහොමද කියලා. so guys අපේ table එකට board එකක් add කරගන්න තමයි දැන් හදන්නේ. board එකක් add කරගනිද්දී ඔයගලන්ට මෙතන table tag එකේ ඇතුළට ගිහිල්ලා board කියලා type කරලා ඔයගලන්ට මෙතනින් pixel ගානක් දීලා ඔයගලන්ට ඔයගලන්ගේ board එක හදා ගන්න පුළුවන්. but මේ වීඩියෝ එකේදී මම ඒ විදිහට නෙමෙයි ඔයගලන්ගේ board එක හදන්න යන්නේ. මම table එකට background color එකක් add කරලා තමයි board එක හදන්න යන්නේ. ඉතින් guys ඔයගොල්ලෝ මෙතන bg color කියලා type කරගන්න. type කරලා ඔයගලන්ගේ background color එක table එකට add කරගන්න. මම මෙතන type කරගන්නවා guys bg color කියලා. ඊට පස්සේ මම මෙතන black කියලා මගේ color එක දෙනවා. ඊට පස්සේ guys මම අපේ table එකේ background color එක විදිහට black දුන්නා. ඊට පස්සේ මම මගේ first row එකටත් ආයි background color එකක් දෙනවා bg color කියලා type කරලා. so guys මගේ table row එකේ bg color එක විදිහට මම gray දෙනවා. ඉතින් guys මම first row එකට color එකක් දුන්නා. ඒ වගේම මගේ අනිත් rows වලටත් මම background color එකක් add කරගන්නයි යන්නේ. ඉතින් guys මම මගේ table එකට background color එකක් add කරගත්තා මුලින්ම. ඊට පස්සේ
මගේ ෆස්ට් රෝ එකට මං බෑග්ග්‍රවුන්ඩ් කලර් එකක් ඇඩ් කරගත්තා. ඊට පස්සේ මගේ සෙකන්ඩ් රෝ එකට ඇඩ් කරගත්තා. ඊට පස්සේ මගේ සෙකන්ඩ් රෝ එකේ ෆස්ට් ටේබල් ඩේටා එක, ඒ කියන්නේ ටයිම් එකේ තියෙන ඩේටා එකට මං කලර් එකක් ඇඩ් කරගත්තා. මොකද මම හිතුවා ටයිම්ස් ටික වෙනම කලර් එකකින් ප්‍රිවිව් වුණොත් ටේබල් එක ලස්සනට එයි කියලා. ඒ වගේම මං අනිත් රෝස් වලත් රෝ එකටයි ෆස්ට් ඩේටා එකටයි, ඒ කියන්නේ ටයිම් එකේ තියෙන ස්ලොට් එකටයි කලර්ස් ඇඩ් කරගත්තා. ඉතින් ගයිස් මේ කලර්ස් ඇඩ් කරගත්තට පස්සේ අපි රන් කරලා බලමු කොහොමද අපේ ටේබල් එක ප්‍රිවිව් වෙන්නේ කියලා. ඉතින් ගයිස් කලර්ස් ඇඩ් කරගත්තට පස්සේ ඔයගලන්ට ප්‍රිවිව් වෙන ටේබල් එක තමයි මේක. ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඔයගලගේ බෝඩ් එක ඇඩ් වෙලා තියෙනවා. ඒ වගේම තමයි ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඔයගලගේ ටෙක්ස්ට් පොඩ්ඩක් මේකේ හිර වෙලා වගේ තමයි තියෙන්නේ. ඒ වගේම මෙතන බ්ලැක් කලර් බ්ලැන්ක් එකක් තියෙනවත් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ගයිස් මේ ටේබල් එකේ පොඩි ඉෂුස් ටිකක් තියෙනවා. අපි බලමු හරියටම මේ ඉෂුස් ටික හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ගයිස් මම මුලින්ම අපේ ටේබල් එකේ width එකයි height එකයි පොඩ්ඩක් වෙනස් කරගන්නවා. මම මුලින්ම අපේ ටේබල් එකට width එකක් දෙනවා. මම width එක 700ක් ඇඩ් කරගන්නවා ටේබල් එකට. ඒ වගේම මම first row එකට height එක පොඩ්ඩක් වැඩි කරගන්නවා. මොකද first row එක පොඩ්ඩක් ස්පෙෂල් වෙලා පේන්න ඕන හින්දා. මම height එක ඇඩ් කරගන්නවා 40ක් විතර. So guys ඊට පස්සේ අපි table headings වලත් width එක වැඩි කරගන්නවා. මොකද පොඩ්ඩක් space එක අපිට ඕන නිසා table headings වලදී. ඊට පස්සේ අපි table headings වල width එක විදිහට අපි 200ක් දෙනවා first එකට. ඊට පස්සේ ඒවට ඉඳන් width එක අපි 100ක් දෙනවා. ඊට පස්සේ guys ඉතුරු table headings ටිකටත් ඔයගොල්ලෝ width එක 100 ගානේ ඇඩ් කරගන්න. So guys අපේ table එකේ width එකයි height එකයි මම change කරගත්තා. ඒ වගේම තමයි මට ඕනේ මේ table එකේ rows වල තියෙන table data හරියටම center එකට ගන්න. ඒ නිසා මම මේ හැම table row එකටම align center එකක් add කරගන්නවා. ඉතින් guys මේ වගේ ඔයගලන්ට align කියලා දීලා align center add කරගන්න පුළුවන්. හැම table row එකකටම මම මේ align center එක add කරගන්නවා. ඉතින් guys මම මගේ table එකට width එකක් add කරගත්තා. ඒ වගේම height එකක් add කරගත්තා. ඒ වගේම align center දීලා මම මගේ table data center එකට ගත්තා. ඉතින් guys අපි මේක run කරලා බලමු කොහොමද preview වෙන්නේ කියලා. So guys ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන ලස්සන table එකක් create වෙලා තියෙනවා. ඒ වගේම තව පොඩි issues කීපයක් තියෙනවා. ඒ තමයි අපි මෙතන holiday කියලා දෙකක් add වෙලා තියෙනවා. ඒක එහෙම නෙමෙයි add වෙන්න ඕනේ. මෙතන rows 3ක් තියෙනවා. මේ rows 3ටම එක holiday එකක් තමයි add වෙන්න ඕනේ. සරලව කිව්වොත් මේ rows 3ම එක row එකක් බවට පත් වෙන්න ඕනේ. ඒ වගේම තමයි guys මෙතන interval එකත් එක්ක columns 5ක් තියෙනවා. මෙන්න මේ columns 5ම එක column එකක් වෙන්න ඕනේ. ඉතින් guys මේක හදාගන්න අපිට HTML වලින් Rowspan and Colspan use කරන්න පුළුවන්. ඉතින් guys අපි බලමු කොහොමද මේ attributes use වෙන්නේ කියලා. ඉතින් අපි මුලින්ම මේ interval කියන එක හදාගමු. interval කියන එක columns 5කටම එක interval එකක් තමයි එන්න ඕනේ. ඒ කියන්නේ මේ columns 5ම එකට add වෙලා එක column එකක් විදිහට create වෙන්න ඕනේ. ඒ වෙනුවෙන් guys අපි use කරමු attribute එකක් Colspan කියලා. ඉතින් guys ඒ attribute එක දුන්නට පස්සේ අපිට columns 5ක් එකතු කරන්න ඕන නිසා අපි value එක 5 විදිහට දෙමු. ඊට පස්සේ guys අපි අපේ holiday කියන එක හදමු. holiday කියන එක හදද්දී අපිට එක holiday එකක් තමයි අවශ්‍ය වෙන්නේ. ඒ නිසා අපි මෙන්න මේ විදිහට එක holiday එකක් මෙතනින් අයින් කරගමු. ඊට පස්සේ අපි අනිත් holiday එකට ඇවිල්ලා holiday එකේදී අපි කරන්න ඕනේ rows 3ක් එකට එකතු කරන එක. rows 3ටම එක holiday එකක් දෙන්න. rows 3ක් එකට එකතු කරන එක තමයි අපි කරන්න ඕනේ. ඒක කරගන්න අපි attribute එකක් use කරනවා Rowspan කියලා. ඉතින් guys ඒකේ value එක විදිහට අපි 3ක් දෙමු. මොකද අපිට එකතු කරගන්න ඕනේ rows 3ක් නිසා. ඉතින් guys මේ විදිහට add කරගත්තට පස්සේ අපි run කරලා බලමු කොහොමද අපේ table එක preview වෙන්නේ කියලා. So guys ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන interval කියන එක columns 5ටම එක interval එකක් add වෙලා තියෙනවා. columns 5ම එක column එකක් බවට පත් වෙලා තියෙනවා. ඒ වගේම මෙතන rows 3ම එක row එකක් බවට පත් වෙලා එක holiday එකක් add වෙලා තියෙනවා. ඉතින් guys දැන් අපේ table එක perfect.
මම හිතනවා ඕගලන්ට මේ වීඩියෝ එකෙන් ටේබල් එකක් ක්‍රියේට් කරන එක ගැන හොඳ අයිඩියා එකක් එන්න ඇති කියලා. ඉතින් ගයිස් මම හිතනවා ඔයගලන්ට මේ වීඩියෝ එක ගැන කිසිම ඩවුට් එකක් නැතුව ඇති කියලා. ඒ වගේම තමයි ඔයගලන්ට මේ වීඩියෝ එක යූස්ෆුල් වුණා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම තමයි ඔයගලන්ට මේ වීඩියෝ එක ගැන තවත් මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඒවත් කමෙන්ට්ස් වල දාන්න අමතක කරන්න එපා. ඉතින් ගයිස් ඔයගොල්ලෝ තවමත් මේ ARIT ස්කූල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මොකද මම මේ වගේ ගොඩක් වැදගත් කන්ටෙන්ට්ස් ඉස්සරහටත් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමයි මේ brand new HTML and CSS video series එකේ අනිත් වීඩියෝස් උත් ඔයගොල්ලෝගේ ළඟටම notification එකක් විදියට ගෙන්න ගන්න ඕනේ නම් අනිවාර්යයෙන්ම එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා ARIT school එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඉතින් guys මේ chapter එකේ end එකට තමයි අපි ඇවිල්ලා තියෙන්නේ. මේ වගේ තවත් අලුත් chapter එකක් එක්ක අපි ඉක්මනටම set වෙමු. මම අනුචේ රණතුංග.